Rolling. Stand by, ready? 36, sound speed. Action. පරපල්ලා. ආරච්චි අයියා කළු අප්පුවා වේරගනි. තෝ වැඩි කාපු මීමා තෝ දන්නේ ඌ මහ වසවර්තියා බොල. මහ වසවර්තියා ඌ වෙඩි කාගෙන කැලේ බිඳගෙන ලේ පෙරාගෙන යනවා බොල. ඌට වෙඩි කාගෙන ඌ කේන්තියෙන් කැලේ බිඳගෙන යනවා. ඔබ දන්නවද? වෙඩි කාපු මීමා ඊට පස්සේ හැලහොල්මනක් නැතුව පඳුරු අස්සේ මුවා වෙලා උගේ වාරේ එනකම් බලාගෙන ඉන්නවා. ඊට පස්සේ එකපාරටම ඌ කඩාගෙන පනිනවා යක්ෂා වේශයෙන්. දැන් උඹට මීමගෙන් ගැලවීමක් නෑ බොල. මේක මීමගේ වාරේ. සිරිදුව. ඔකල වත්ත බල. මක් කරන්න බෑ. තෝ දැන් අප්පොච්ච කෙනෙක් වෙන්න යන්න බල. මට උඹ කිව්වේ. මගේ නගා ගැබ්බර වෙන්න. ගමු ගමු. ටයිමින් වල අවුලක්. හරි හරි..